කරලේ බැංචා එකමත් එක කාලෙක පිටිසර ගමක තිබුණ විශාල මියඹ ගහක් මේ ගහ මුදුනේ කූඩුවක ලේම් පවුලක් ජීවත් වුණා ඉතින් මේ ලේන් අම්මටයි තාත්තටයි හිටිය නුවණකාර ලේම් පැටියෙක් දවසක් දා ලොකු වැහි කුණාටුවක් ඇවි මේ ලේන් කූඩුව බිමට වැටුණා ඒ කුණාටුව නිසා ඉතින් මේ ලේම් පැටියට එයාගේ අම්මවයි තාත්තවයි මගහැරුණා මේ ලේම් පැටිය රෑ දවල් බලන්නේ නැතුව තමන්ගේ අම්මවයි තාත්තවයි හොයන්න පටන් ගත්තා ලේම් පැටිය ළඟ තියෙන ඒ ලොකු දැඩි විශ්වාසයයි දිෂ්ඨානේ කැපවීම දැකපු ගහට අධිපති රුක් දෙවියෝ මේ ලේම් පැටියට උදව් කරන්න තීරණය කළා. පින්වන්ත දරුවෝ පුංචි ලේම් පැටියෝ මම මේ ගහට අධිපති දෙවියන්. ඔයාට උදව් කරන්න මම කැමතියි. ඔයාට මොකද්ද මගෙන් කෙරෙන්න ඕනේ? මම දැක්කා ඔයා ගොඩාක් මහන්සි වෙවි යමක් හොයනවා. අනේ දෙවියනේ මම මගේ අම්මවයි තාත්තවයි හොයන්නේ මේ. ඒගොල්ලෝ එක්ක මම ගොඩක් ආදරෙන් රසපලතුරු කකා සෙල්ලම් කර කර උරතල් වෙවි මෙච්චර කල් ගොඩක් සතුටින් ජීවත් වුණා. ඒත් හදිසියේම ආව කුණාටුවක් නිසා අපේ කූඩුව බිමට වැටුණා. මට මගේ දෙමව්පියන් හොයාගන්න උදව් කරන්න දෙවියනේ කියලා මේ ලේම් පෙටිය මේ රුක් දෙවියන්ට කියන්න ගත්තා. හරි දරුවෝ මම ඔයාට උදව් කරන්නම්. ඔයාගේ කැමැත්තට හැම දෙයක්ම හොඳ විදියට සිදු වේවි. මෙහෙම කියලා රුක් දෙවියන් කිව්වා. ඊට පස්සේ මේ රුක් දෙවියන් නොපෙනී ගියා. පස්සේ අම්මවයි තාත්තවයි හොයාගෙන ගිය ලේම් පෙටියට ලොකු තනකොළ පඳුරක් අස්සේ ඉඳලා පොඩි කෙඳිරි ගහක් ඇහුණා. ඉතින් ඒ සද්දේ මොකද්ද කියලා බලද්දී එයා දැක්කා අනේ එයාගේ අම්මයි තාත්තයි තනකොළ පඳුර අස්සේ හිර වෙලා ඉන්නවා. ඉතින් මේක දැපපු ගමන් එයාට හරිම සතුටුයි. මේ පුංචි ලේම් පෙටිය ඉක්මන් කරලා එයාට පුළුවන් උපරිම ශක්තිය යොදලා එයාලව බේරගන්න හරියට මහන්සි වුණා. අම්මටයි තාත්තටයි ගොඩාක් තුවාල වෙලා හිටියේ. ඉතින් මේ පැටියට හිතේ ලොකු දුකකුත් තිබුණා. ඒ දුක හිතේ තද කරගෙන එයා ගොඩක් කැපවීමෙන් උත්සාහයෙන් එයාලව බේරගත්තා. ඉතින් ඊට පස්සේ මේ පුංචි ලේම් පැටිය එයාගේ අම්මයි තාත්තයි එක්ක හරිම සතුටින් අර ඉස්සර වගේ ගොඩක් සතුටින් ජීවත් වුණා. මනකරලේ